Hello friends, Sinhala slangs and English equivalents. තාමත් ඔබ මේට කලින් කරපු වීඩියෝ එක නරඹුවේ නැත්නම් කරුණාකරලා ඒක බලන්න. පින් සිද්ධ වෙයි. කරුණාකරලා එළියට බහැපන්. ඔහොමත් කියනවා නේද? තමාර පරණ ආච්චිලා කියලා ඕක කියනවා. පින් සිද්ධ වෙයි. කරුණාකරලා එළියට ඵලයක්. නැත්නම් එළියට බහැපන්. For God's sake, please get out. For God's sake, please get out. ගෑණි මිනිහයි නිතරම රන්. මෙවැනි අවස්ථාවකදී අපි භාවිතා කරන ෆ්‍රේස් එක තමයි a cat and a dog life. ඒතකොට ඒක ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද? Wife and husband lead a cat and dog life. Wife and husband lead a cat and dog life. එනවා a cat and dog life කියන්නේ නිතරම සම්ඩු සරුවල් වන ජීවිතයක් ගෙවාගෙන යනවා. මිනිහා පරණ කෝන්තරයක් පිරිමැහුවා. He paid off an old grudge. He paid off an old grudge. He paid off an old grudge. මිනිහා පරණ කෝන්තරයක් පිරිමැහුවා. මම මුලින්ම කියව මතකද මේ සෑම වචනයක්ම වෙන වෙනම අරගෙන පැහැදිලි කිරීම විස්තර කිරීම කරන්න මේ වීඩියෝයෙන් බලාපොරොත්තු වෙන්නේ නැහැ. මොකද මේ පාඩම අනවශ්‍ය පරිදි දීර්ඝ වෙනවා. ඒ වැළැක්වීමේ අරමුණින් තමයි ඒ අවශ්‍ය කාරණාව කියන්නේ ඔයගොල්ලෝ කරන්න ඕනේ මේ කොටස පාඩම් කරගන්න. මේක නරඹන දුවල පුතාලට මේවා වැටහෙන්නේ නැති වෙන්න පුළුවන්. හරි අමාරුයි තේරෙන්නේ නැහැ. මොනවද මේ කියන්නේ කියලා හිතේ. ඒගොල්ලන්ට මේවා අnder දෙමළ වගේ. මතකද? ඒකක් කියලා දුන්නානේ. අnder දෙමළ this is Greek to me. නමුත් ඔයගොල්ලෝගේ පරණ පරම්පරාවේ වැඩිහිටියන්ගේ ආච්චි සීයාගෙන් අහලා බලන්න මේවා ඔවුන් අතරේ බහුලව භාවිත වුණ දැනටත් යවිවාරේ භාවිත වෙන යෙදු. ඒගොල්ලන්ට ලැබෙන තරම වියදමට මදි. They can't make both ends meet. They can't make both ends meet. කම්මැලි he's a loafer. He's a loafer. ඔය නිකන් ඉන්න රස්තිය දුක ගහින කම්මැලි he's a loafer. එයාගේ වැඩ නිතරම ලකලෑස්ති. සමහර බොහොම පිළිවෙලට හරි පිළිවෙලකට වැඩක් කරනකොට එහෙම කරන අය වෙනුවෙන් අපි කියන එයාගේ වැඩ බලන්න දෙයක් නැහැ. නිතරම ලකලෑස්ති. මේක ඉංග්‍රීසියෙන් කියන්නේ මෙහෙමයි. His work is cut and dry. His work is cut and dry. මිනිහට හත වැදිලා දැන්. සමහර මේවත් කිය. සමහර අය දුෂ්කර ජීවිතයක් ගෙවනකොට එයා සම්බන්ධව කතා කරන්න මිනිස්සු. එයා මිනිහට හත වැදිලා දැන්. එහෙමත් කියනවා. මේක ඉංග්‍රීසියෙන් කියන්නේ මෙහෙමයි. He is going to rack and ruin. He is going to rack and ruin. මිනිහා එක කනකට ගත්තේ නෑනේ. He turned a deaf ear to it. මං ඔයාට අනන්තවත් කියලා තියෙනවනේ. අනේක වාරයක් කියලා තියෙනවනේ. කියන අදහසින් කියන ප්‍රකාශනයකුත් තියෙනවනේ. Have you heard it? ඔයාලා අහලා තියෙනවද? I told you umpteen times. අනන්තවත් මේ අදහස කියන්නේ අපි භාවිත කරන්නේ umpteen times. It means very many times. මම ඔයාලට අනන්තවත් කියලා තියෙනෝනේ. I told you umpteen times. මම ඔයාලට අනන්තවත් කියලා තියෙනෝනේ පාරට යන්න එපා කියලා. කොහොමද කියනෝනේ දෙමව්පියෝ. I told you umpteen times not to go to the road. I told you umpteen times not to go to the road. මම ඔයාලට අනන්තවත් කියලා තියෙනෝනේ ඒගොල්ලෝ ආශ්‍රය කරන්න එපා කියලා. මේක අපි කොහොමද කියන්නේ? I told you umpteen times not to keep company with them. ඔන්න මම නැවත අර ව්‍යවහාරයක් යදනවා ආශ්‍රය කරන්න එපා. ඇයි හොඳයිකම් පවත්වන්න එපා කියන අදහසින් ඉංග්‍රීසියෙන් කියන්නේ keep company with somebody. මම ඔයාලට අනන්තවත් කියලා තියෙනවා ඒගොල්ලොත් එක්ක ඇසුරුකම් පවත්වන්න එපා. ඒගොල්ලව ආශ්‍රය කරන්න එපා. ඒගොල්ලොත් එක්ක ඇයි හොඳයිකම් පවත්වන්න එපා. I told you umpteen times not to keep company with them. Not to keep company with them. Keep company with somebody means යම් පිරිසක් ඇසුරු කරනවා, ආශ්‍රය කරනවා. Keep company. එහෙනම් not to keep company ඇසුරු කරන්න එපා කියන්නේ. I told you umpteen times not to keep company with them. ඒගොල්ලෝ ඇසුරු කරන්න එපා කියලා මම ඔයාලට අනන්තවත් කියලා කියනවා. අන්තිමේදී බලනකොට ඒක පුස්සක්. මෙහෙමත් යෙදුමක් සිංහල භාෂාවේ තියෙනවා. යම් දෙයක අවසානය කෙලවර වෙනවා කිසිදු ප්‍රතිපලයකින් තොරව. his word. ඒකට කියනවා අන්තිමේදී බලනකොට ඒක පුස්සක්. It ended in smoke.
මෙහෙම ඉංග්‍රීසියෙන් කියන්නේ. It ended in smoke. It ended in smoke. මම යාන්තම් ඇඟ බේරගත්තා. මම යාන්තම් ඇඟ බේරගත්තා. I managed to save my skin. I managed to save my skin. මම යාන්තම් ඇඟ බේරගත්තා. I managed to save my skin. ඔයාට පොට වැරදිලා. ඔයාට පොට වැරදිලා. මෙහෙම කියපඩක් අහලා තියෙනව නේද? You got the wrong end of the stick. Get the wrong end of the stick. ලීයේ වැරදි කෙලවර අල්ලා ගන්නවා. ඒක තමයි බලනකොට ඉංග්‍රීසියෙන් කියන්නේ. ඔයාට පොට වැරදිලා. ඔයා වැඩේ වරද්දගෙන. ඔයා වැරදි මතයක ඉන්නේ. ඒ අදහස අපි ඉංග්‍රීසියෙන් කියන්නේ මෙහෙමයි. You got the wrong end of the stick. You have got the wrong end of the stick. සමහරු ආයතන ප්‍රධානියට දන්වන්නේ නැතුව හොර නිවාඩු ගන්නවා. මෙන්න මේ හොර නිවාඩුවට ඉංග්‍රීසියෙන් කියන්නේ French leave කියලා. මිනිහා හොර නිවාඩු පිට ඉන්නේ. He is on French leave. Are you on French leave? ඔයාලත් එහෙමද? He is on French leave. Are you also on French leave? ඔයාලත් හොර නිවාඩු පිට ඉන්නේ. කිඹුල් කඳුළු හලන්න එපා. Then how do you say that? කිඹුල් කඳුළු හලන්න එපා. මේ සිංහල කියමන ඉංග්‍රීසියෙන් කියන්නේ don't shed crocodile tears. Don't shed crocodile tears. සියල්ල සිද්ධ වෙන්නේ යහපතට. හැමදේම සිද්ධ වෙන්නේ හොඳටයි. හැම දෙයක්ම වෙන්නේ හොඳටයි. මේ කියමන ඉංග්‍රීසියෙන් කියන්නේ everything happens for the best. Everything happens for the best. මොන දෙයක් උඹතර කරන්නේ? නැත්නම් වෙලාවට අපිට මෙහෙම කියන්න සිද්ධ වෙනවා. ඕනෑම කෙනෙකුට මෙහෙම කියන්න සිද්ධ වෙනවා. මොන දෙයක් උඹතර කරන්නේ? මොන මගුලක් දෙයක් උඹතර කරන්නේ? ඔහොමත් කියනවනේ. මේක ඉංග්‍රීසියෙන් කියන්නේ what the hell? What the hell කියන ෆ්‍රේස් එකෙන් පටන් ගන්න. What the hell are you doing there? What the hell are you doing there? මොන දෙයක් උඹතර කරන්නේ? Then you can say I am watching this video. I am watching this video. So if I ask like this from you, what the hell are you doing there? Then you can say, why can't you see I am watching this? මං හෙවොත් යාලේ මොනවද යකෝ උතර කරන්නේ? මොනවද යකෝ උතර කරන්නේ? දරුවාලට කියන්න පුළුවන්. ඇයි පේන්නේ නැද්ද? මම මේක බලනවා. අපි ඒක ඉංග්‍රීසියෙන් කියලා බලමු. What the hell are you doing there? And now you say, why can't you see I am watching this? Okay friends, I think you are totally satisfied now. With this I am going to wind up my lesson for the day. But remember I am coming back soon. Till then, bye bye. අද දවසේදී මම අපූර්ව දෙයක් පෙන්වනවා. බොරු නෑ, මවල නෑ, එඩිට් කරලා නෑ. පෙර සූදානමක් ඇතුව කටපාඩම් කරවලා නෑ. මගේ එක පන්තික ඉගෙන ගන්න තවත් එක අතිදක්ෂයෙක්. Dear all, through Mr. Saman Yapa's YouTube channel, coincidentally I got a chance to view Major Premchandra's speech. After seeing it, it made me to share some words about Mr. Saman Yapa. I am a teacher. Throughout my life, I participated in numerous English courses. Eventually, I was able to enhance my skills to this level with Mr. Yapa's guidance. The way of his teaching, articulate expression, pronunciation, dedication, motivation, and also his humbleness impressed me a lot. I can highly recommend him as one of the best teachers. Additionally, I would like to mention Mr. Yapa received his education in Colombo and currently resides in Anuradhapura, providing a significant opportunity for residents in that area. His proximity to the University of Gujarat is advantageous, especially for undergraduates looking for develop their English skills alongside academic pursuits. Don't miss this chance. Join with Mr. Yapa and gain the experience to explore the world through English. Wish you all the best. Thank you. මාගාවේ බොහෝ අය ඉගෙන ගන්නවා. විවිධ වෘත්තිකයෝ අපේ රටේ ඉඳන් විතරක් නෙමෙයි විදේශගත වෙලා ඉඳන් ඉගෙන ගන්නවා. නමුත් බොහෝ දෙනෙක්
මට මේ අවස්ථාවේදී ඉදිරිපත් කරන්න බෑ ඔවුන්ගේ පෞද්ගලිකත්වය ආරක්ෂා කරගන්න අවශ්‍ය වන නිසා. මම කිසි කෙනෙකුට බලපෑමක් කරන්නෙත් නෑ. මගේ වීඩියෝ එකට පෙනී සිටින්න එහෙම නැත්නම් මම වෙනුවෙන් කතා කරන්න කියලා. ඔයා මෙන්න මේ වගේ ඉංග්‍රීසි කතා කරන්න අතිදක්ෂයෙක් වෙන්න කැමති නම් ඔයා දැන්ම තිරේ දිස්වන අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරන්න. So bye for now. නේවාසිකව පුහුණුව ලැබමින් හොඳට චතුර විදියට ඉංග්‍රීසි කතා කරන්න කැමති නම් ඉංග්‍රීසි භාෂාව විධිමත්ව හරියට ඉගෙන ගන්න ගමන් ඉංග්‍රීසි හරියටම කතා කරන්න ප්‍රායෝගික පුහුණු වැඩසටහන් සමග ප්‍රායෝගිකවම ඉංග්‍රීසි කතා කරන්න ඔයා කැමති නම් අනිවාර්යයෙන්ම තිරේ දිස්වන අංකයට WhatsApp පණිවිඩයක් දාන්න. ඔයාට පන්තිවලට එහෙම සහභාගී වෙන්න බැරි නම් මොකද විදේශගත වෙලා ඉන්න අයට මේක ප්‍රායෝගිකව කරන්න බෑ. ඒ නිසා ඒගොල්ලන්ට පුළුවන් ඔන්ලයින් හරහා මේ පන්ති වලට සම්බන්ධ වෙන්න. ඔයාලට වඩාත් උචිත වෙන ක්‍රමවේදය තමයි ඉන්ඩිවිජුවල් ක්ලාස් එක ඉගෙන ගන්න එක. ඉතින් මේ පාරේ උසස් පෙළට පෙළී ඉන්න දුවා දරුවන්ට පුළුවන් ඔන්ලයින් ක්‍රමයට යන්නේ නැතිව නේවාසික පුහුණුවකට දින 21කට 25කට එහෙම නැත්නම් දින 30කට එකතු වෙන්න පුළුවන්. ජීවිතේම වෙනස් කරලා පෙන්වනවා. හරිවාරු නෙවෙයි කරලා පෙන්වනවා. ඇවිල්ලා බලන්න. ඔයාට සැබෑ වෙනසක් සිද්ධ වෙයි. මොකද විධිමත්ව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගමන් පුහුණු වීම කරනවායි කියන එකේම තේරුම දවස අවසානයේ වෙන්න කලින් හැම මොහොතකම ඔයාට ඉංග්‍රීසි කතා කිරීමේ පුහුණුවේ හැකියාව ලැබෙනවා. ඉතින් ඒක දින ගණනාවක් එක දිගට කරනකොට බොහෝ දැනුම් සම්භාරයක් ඒ වගේම ඔයාට අවශ්‍ය කරන ඕනම දෙයක් ඉංග්‍රීසි භාෂාවෙන් කීමේ හැකියාව ප්‍රගුණ කරගන්න පුළුවන්. එහෙමනම් ඔයාට පුළුවන් ජීවිතේම වෙනස් කරන මේ පාඨමාලාවට එන්න. වයස් ભેදයක් නැහැ. ඔයාගේ පෙර දැනුම මොකක්ද කියන එක මට අදාළ වෙන්නේ නැහැ. ඔයා මෙතෙන් ආවට පස්සේ හරියට වැඩ කරන්න, කම්මැලි නොවි පුහුණු වෙන්න, මම කියන විදිහට වැඩ කරන්න අනිවාර්යයෙන්ම ඔයාට අති විශිෂ්ට ප්‍රතිඵලයක් ලැබෙනවාමයි. ඒ හුදෙක් සර්ටිෆිකේට් එකකට සීමා වෙච්ච සංකේතයක් නෙවෙයි. ඔයාගේ ජීවිතේම වෙනස් කරනවා ප්‍රායෝගික පුහුණුවක් තුලින්.